මේ දිනවල ඇදහැළුණු දහරානිපාත වර්ෂාවත් එක්ක ගම්මාන මට්ටමින් තිබූ අතුරු මාර්ග සියල්ලක්ම පාහේ ගමන් කිරීමට නොහැකි ආකාරයෙන්ම විනාශ වෙමින් තිබුණා. වැල්ලවාය ප්‍රාදේශීය ලේකම් කොට්ටහසේට අයත් කොටවිහෙරගල යාය මාර්ගයක් එලෙස වාහනයකින් තබා පයින් ගමන් කිරීමටද නොහැකි ආකාරයෙන් අබලන්ව තිබුණා. ගම්මානේ ප්‍රදේශවාසීන් විසින් අවස්ථා ගණනාවකදීම ප්‍රදේශයේ දේශපාලඥයින් ඇතුළු බලධාරීන් දැනුවත් කළද මෙම මාර්ගය සකස් කර දීමට ඔවුන් පියවරගෙන තිබුණේ නැහැ. එම නිසා ප්‍රදේශවාසීන් එක්ව සිය මාර්ගය තමන් විසින්ම ප්‍රතිසංස්කරණය කර ගැනීමේ වැඩසටහනක් අද දවසේදී සිදු කෙරුණා. මෙම වැඩසටහන සඳහා වැල්ලවාය ප්‍රාදේශීය සභාවේ පූර්ණ සහයෝගය ලැබුණු අතර වැල්ලවාය ප්‍රාදේශීය සභා ලේකම්වරයා විසින් ඒ සඳහා අවශ්‍ය කරන සියලුම යාන්ත්‍ර උපකරණ කොටවිහෙරගල යාය ප්‍රදේශවාසීන් වෙනුවෙන් ලබා දීමට කටයුතු කර තිබීම අගය කළ යුතු ක්‍රියාවක්. किसी में देश बार लाख के एक में से मेरे आप ही मेरे मेडिया तो ना मेरा से कम है करने दिन से कदूला था मेरी वीडियो को मैं कदूला कम है बार आप ही हदा करना के ला तीर ने करा हुआ ये आप वे लावे आज से सब आवे ले कम तुम्हारा ये वाके में टैक्सी में जाए तुम्हारा एक दूला आप इधर सब आवे यंग तो सूट लबा दिन काटे तो रहे तरह बेविन में राज्य निर्धारित දෙපළට බෙහෙවින් ස්තුති. ඒ වගේ තමයි කියන්න ඕනේ මේ අපේ ගමේ තරුණ පිරිසකදලා මේ වැඩේ කරන්නේ. කොට වේරකල යාය මාර්ගී දේශපාලනය කරන්න මෙතනින් එහාට කිසිම දේශපාලක්ෂිකුට රෙද්දක් අඳගෙන ඉන්න බෑ. ඒක තමයි ජයන්තපද අපිට කියන්න තියෙන්නේ. ආවොත් එහෙම ඇත්තම ගමේ මිනිස්සු බලාගන්නේ. කිසිම දේශපාලන පක්ෂයක් පක්ෂ පාට වේදිකෙන් දරන කිසිම දේශපාලක්ෂිකුට මේ ගමේ ඡන්දය මෙතනින් එහාට නැත. ඒක තමයි කතාව.